ආයිබෝවන් ඔබ මේ එකතු වෙලා ඉන්නේ අපේ EduLIFE Solution YouTube channel එකේ අලුත් වීඩියෝ එකක් සමග. අපි අද කතා කරන්න බලාපොරොත්තු වෙන්නේ Python video series එකේ අලුත් වීඩියෝ එකක් සමගයි. මම මේ වන විට Python video series එකේ වීඩියෝ කිහිපයක් කන්ටිනියු කරගෙන ගිහින් තියෙනවා. ඒ වගේම මූලික ස්ටෙප් ටික ඒ වීඩියෝස් වල ෆලෝ කරලා තියෙනවා. ඊට අමතරව මම අද ඔයාලට ඒ හැමදේම කරද්දි IDE ගැන කතා කරා. ඒ IDE Python සහ ඊට අමතරව වෙනත් ඕගනයිසේෂන් වලින් ලබා දීපු IDE ගැන. ඊට අමතරව මම අද කතා කරනවා අද ඉඳගෙන ඉස්සරහට යන වීඩියෝ සීරීස් එක යන්නේ වෙනම IDE method එකක්. මොකද මේක ගොඩාක් දැන් ට්‍රෙන්ඩ් එකක් විදියට යූස් කරන IDE කීපයක් සහ data science ML පැති වලින් යනකොට මේ IDE ගොඩක් අද popular trend එකක් විදියට use කරනවා. ඉතින් මාත් හිතුවා අද අපේ EduLIFE Solution YouTube channel එකේ ඔයාලත් එක්ක මේ අදහස් බෙදා ගන්න. මොකද Python කියන්නේ නුපුරුදු language එකක් නෙමෙයි, ගොඩාක් පැරණි. ඒ කියන්නේ 1991 පෙබරවාරි 20 තමයි ඒකේ ෆස්ට් රිලීස් එක දීලා තියෙන්නේ. එදා පටන් අද 2022 වෙනකොට අවුරුදු 30කට කියන්නේ දශක 3කට අධික කාලයක් පැරණි වෙච්ච ලැන්ග්වේජ් එකක්. ඉතින් මේ ලැන්ග්වේජ් එකට වෙනත් ගොඩාක් IDE යූස් කරා. ඒ IDE වලට අමතරව මේකේ එයාලම Pythonම IDE එකක් යූස් කරා. මම ඒ IDE එකකින් කෝඩ් එකක් රන් කරන විදිය වලට පෙන්නලා දීලා මම අලුත් IDE එක method එක ගැන කියලා දෙන්නම්. ඒක ඉන්ස්ටෝල් කරගන්න සහ introduction එක කියලා දෙන්න. සහ මෙතන Python වල වැදගත්ම දේ තමයි මේ framework එකට මේ කියන්නේ මොනවද libraries සෑහෙන ප්‍රමාණයක් මේ විදිහට තියෙනවා. කියන්නේ 100 of libraries කියලා කියනවා අපි කියන්නේ. libraries 100කට ආසන්න සංඛ්‍යාවක් දැනටත් මේ Python යටතේ හදාරන්න පුළුවන්. සහ මේක flexible language එකක් සහ ඉක්මනින් automated task easy කියන්නේ ඉක්මනින්ම නිවැරදිව මේ ලේසියෙන්ම හදාගන්න පුළුවන් automated task නිසා data science ML පැතිවලට ගොඩාක්ම වැදගත් වෙනවා. ඒක නිසා තමයි මම මේක අද මේ වීඩියෝ සීරීස් එක ගෙනාවේ මේ අලුත් IDE ගැන. ඉතින් අපි බලමු. ඉස්සෙල්ලා මම ඔයාලට කියන්නම් මේව තමයි Python වලට ගියාන් පස්සේ Python ඉන්ස්ටෝල් කරගන්න. දැනට framework එක කියන්නේ Python වලට 3.10.5 කියන මෙන්න මේ ඔප්ෂන් එක තමයි දැනට ඩවුන්ලෝඩ් කරන ලේටස්ට්ම version එක. මේක ඩවුන්ලෝඩ් කරගන්න එපා. ඔයාලා මේක ඩවුන්ලෝඩ් කරන්න හැටි කලින් කියලා දීලා තියෙනවා. ඊට අමතරව ඔයාලට සර්ච් කරාම Python කියලා ඔයාලට මේක IDE මම ඉන්ස්ටෝල් කරපු එක බලා ගන්න පුළුවන්. හරිද? එතකොට ඒක වැඩ කරනවා. ඊට අමතරව දැන් මම මේක මෙහෙම තියාගෙන මම ඔයාලට යන්න මේකින් ඉස්සෙල්ලා මම කියලා දෙන්නම් ප්‍රොජෙක්ට් එකක් කවුරු දැකලා මේ නැති කෙනෙක් මේකින් ප්‍රොජෙක්ට් එකක් රන් කරන්න හැටි මම කියලා දෙන්නම්. මේකේ ෆයිල් ගිහිල්ලා මෙතනින් මෙහෙම ගන්නවා. අරගෙන අපි මෙහෙම දාගමු සමානයි 10යි y සමානයි 40යි print කරන්න මේ දෙකේ එකතුව. ඒ කියන්නේ x ධන y x ධන y එකතු කරලා මේක මෙහෙම දාලා මේක සේව් කරගන්න. control s ගහලත් පුළුවන්. මෙතන නැත්නම් save as කියලා මේක desktop එකේ මම ෆයිල් එකක් විදිහට මෙතන first කියලා දාලා මෙතන Python ෆයිල් එකක් විදිහට save කරගන්නම්. save කරගෙන මෙන්න මෙතන run option එකේ මෙතන run කියලා දෙන්න. ඊපස්සේ මෙතන එනවා shell එකේ IDE shell එකේ 401050 මෙන්න මේ විදිහට බැරෑරුම් එකේ. මේක නිකන් හරි ඔළුවට වදයක් නිසා මම මේක දැනට මෙහෙම තියාගෙන මම ඔයාලට කියලා දෙන්නම් අලුතෙන් අපි ගන්න framework එක කියන්නේ library මේ කියන්නේ IDE එකත් එක්ක කොහොමද වැඩ කරන්නේ කියලා. ඒක තමයි මෙන්න මේ Anaconda කියන වැඩේ. ඒතකොට Anaconda කියන ප්‍රොඩක්ෂන් එකේ අපි මෙන්න මේ විදිහට ඔයාලට සර්ච් කරන්න පුළුවන් Anaconda download කියලා. ඊට පස්සේ ඔයාලට මෙන්න මෙතන Anaconda distributions කියලා වුණා මෙන්න මේ විදිහට එනවා. මම දැන් ඩවුන්ලෝඩ් කරගෙන තියෙන Anaconda. මම මේකේ මේ සාරාංශයක් කිව්වොත් Anaconda කියන්නේ ඔයාලා හරියටම දන්නවනේ
අපිට තියෙනවා මොනවාද Excel, PowerPoint, ඊට පස්සේ Word ඔය හැමදේම තියෙන්නේ Microsoft කියන පැකේජ් එකක් ඇතුළේ. ඒ කියන්නේ Microsoft කියන මෙන්න මේ තියෙන්නේ Microsoft කියන මේක ඇතුළේ. කියන්නේ මේක ඇතුළේ තියෙන දෙයක් තමයි මේ ඔක්කොම Word කියන්න පුළුවන්, Excel කියන්න පුළුවන්, PowerPoint කියන්න පුළුවන්, මේ හැමදේම යන්නේ එකක්. ඒකෝට ඒක තමයි ඇවිල්ලා මොනවද Microsoft වලින් දෙන්නේ. අන්න ඒ වගේ දෙයක් තමයි මේකෙදිත් දෙන්නේ. මේ Anaconda කියන්නේ IDE කීපයක එකතුවක්. ඒකට හේතුවක් මම උදාහරණයක් කියන්නම්. මොකද අපි බැලුවොත් Python කියන්නේ Python වලට IDEs දැන් ගොඩාක් තියෙනවා. ඒ කියන්නේ Jupyter වෙන්න පුළුවන්, Spider වෙන්න පුළුවන්, PyCharm වෙන්න පුළුවන්. ඊට අමතරව මොනවද අපේ VS Code වෙන්න පුළුවන්. ගොඩාක්ම දේවල්. ඒ ඔක්කොම එකම තැනකින් ගන්න පුළුවන් විදිහට තමයි මෙන්න මේ Anaconda කියන ප්‍රොඩක්ෂන් එක යාලා රිලීස් කරලා තියෙන්නේ. එතකොට එතනට ගිහිල්ලා ඔයාලට මෙන්න එතන ඩවුන්ලෝඩ් ඔප්ෂන් එක දුන්නාන් පස්සේ ඔයාලට එතනින් මෙන්න මේ දැනට මේකේ තියෙන්නේ Windows වලට Python 3.9 කියන version එක 64 bit විදිහට තමයි install වෙන්නේ. MB 594ක් තියෙනවා. මේක Windows වෙන්න පුළුවන්, Mac OS වෙන්න පුළුවන්, ඊට පස්සේ Linux වෙන්න පුළුවන්, ඕන එකකට අපිට download කරගන්න පුළුවන්. අපිට දැන් මම download කරනවා මේ. එතකොට ඔයාලට මෙන්න මේකේ විස්තර ටික තියෙනවා මෙන්න මෙතන. Windows නම් මෙන්න මේ විදිහට තියෙනවා 64 to 32, Python Mac OS නම් මෙතන තියෙනවා කිහිපයක්ම M1 ඊට පස්සේ මේ ගොඩාක් තියෙනවා. ඒකට Linux නම් ඒ විදිහට ගන්න පුළුවන්. ඒ ඔය ටික තියෙනවා එතන. ඊට පස්සේ මේකේ විස්තර ටිකක් features ටික මොනවාද open source මේක කියලා තියෙනවානේ මෙතන විස්තර open source එකක් user friendly trust ඒ කියන්නේ මේකක්. එතකොට මේ Android Anaconda කියන දේ මේකේ features තියෙනවා මෙන්න මේ විදිහට repository ගණනාවක් තියෙනවා. මෙතන open source data science and machine learning packages Anaconda built and complete for all major operating system and architecture. ඒ කියන්නේ ඕනම operating system එකකට architecture එකකට මේ Anaconda build කරගෙන සහ complete කරගන්න පුළුවන් කියනවා. මේක open source data science machine learning package 8000කට වඩා එච්චර විතර features තියෙන දෙයක් මේකේ. මෙන්න මේ ටික දැනට තියෙනවා. ඉතින් හරිම lazy TensorFlow වෙන්න පුළුවන් හැමදේම. කියන්නේ machine learning data science පැත්තට බර හැම feature එකක්ම මේ Anaconda හරහා තියෙනවා. දැන් තමයි Anaconda download කරගෙන නිසා මම download කරගෙන මෙතන download කරගෙන යන්න download කරලා ඔයාලට next කර යන්න තියෙන්නේ. next කර ගිහිල්ලා ඔයාලට search කරන්න පුළුවන් මෙන්න මෙහෙම Anaconda මම description එකේ දාන්නම් මේ link එක production link එක. මෙන්න මෙතන තියෙනවා Anaconda navigation කියලා. ඒක ඔයාලට තියෙන්නේ open කරගන්න මෙන්න මේ විදිහට. මේ විදිහට open කරාන් පස්සේ මෙන්න මෙහෙම ඔයාලට මේ විස්තර ටික ඔක්කොම පෙන්නනවා. ටික වෙලාවක් යනවා මේක run වෙන්න. run වුණාන් පස්සේ ඔන්න ඔය විදිහට icon එක වැටිලා ඔය විදිහට පෙන්නනවා. විනාඩි කිහිපයක් යනවා. මම දැනට මේකට අදාළ concept ටිකට අදාළ විදිහට මම Anaconda install කරලා මෙතන features add කරගෙන ඉවරයි. මොකද PyCharm community එකත් මම දාගෙන ඉවරයි. මොකද අර මම කිව්ව එකත් PyCharm වලින් add වෙලා තියෙන්නේ. මෙතන ඔයාලට පුළුවන් මෙන්න මේම update එකක් ආවොත් yes දීලා මේක අප්ඩේට් කරගන්නවා. දැනට මේක no remain පස්සේ අපි මේක කරගන්න. ඊට පස්සේ මේ විදිහට ඔයාලට descript මේකේ පෙන්නනවා view වෙනවා මෙන්න මේ විදිහට IDs කිහිපයක්ම මේක අපිට install කරගන්න පුළුවන්. R Studio, PyCharm professional install කරගන්න පුළුවන්. ගොඩාක්. මොකද VS Code මම දැන්ට open කරලා කියන්නේ මේක තියෙන launch කරගන්න පුළුවන්. Spider එකත් මගේ ගාව තියෙනවා. එතකොට මේ ඔක්කොම මම ඕපන් කරලා ලොන්ච් කරලා තියෙන්නේ. ඊට අමතරව මම Jupyter notebook එකත් ලොන්ච් කරගත්තා. Jupyter lab වෙන්න පුළුවන්, IBM Watson එකේ Studio Cloud එකේ හැමදේම මෙතන ගන්න පුළුවන්. ඒක නිසා දැනට ඔයාලට මම මේ කරන වැඩේට Jupyter notebook එක තමයි ඕන වෙන්නේ. ඊපස්සේ ඔයාලට මෙතනට ගිහලා මෙහෙම ලොන්ච් කරගන්න පුළුවන්. මේ ලොන්ච් කරගත්තාන් පස්සේ Jupyter එක ගන්න පුළුවන්. හරියට නිකන් මේ Word එක ගන්නවා. කියන්නේ Microsoft Office package එකකින් අපි ගන්නවා මේ Word ගන්නවා වගේ අපි Anaconda වලින් අපි Jupyter notebook එක ගන්නවා. Jupyter notebook එක ගත්තාන් පස්සේ ඒකේ විශේෂත්වයක් තියෙනවා. Jupyter notebook එක ඇවිල්ලා මේ ඒකේ කියන්නේ GUI කියන්නේ graphical user interface එකක් normally desktop එකේ පෙන්නන්නේ නැහැ.
හරිද? ඒක පෙන්වන්නේ මේක ඕපන් වෙන්නේ වෙනස් විදිහට. කියන්නේ අපි ගත්තොත් තියෙනවනේ Firefox වෙන්න පුළුවන්, Microsoft Edge වෙන්න පුළුවන්, Chrome වෙන්න පුළුවන්. අන්න ඒව ආශ්‍රයෙන් තමයි මේ නෝට්බුක් එක ඕපන් වෙන්නේ. එහෙම නැතුව මේ අපිට මේ නෝට් පෑඩ් එකක් අපිට යූස් කරන්න නෝට්පැඩ්+ හරි එහෙම යූස් කරන්න පුළුවන්. ඒවට ඇප්ස් තියෙනවනේ. GUI ඉන්ටර්ෆේස් එකක් තියෙනවනේ. මේකේ නෑ එහෙම ඉන්ටර්ෆේස් එකක්. මේක සාමාන්‍යයෙන් Chrome එකට Chrome නම් Edge එකට Edge නම් එහෙම අපිට ඉන්ස්ටෝල් කරගන්න පුළුවන්. ඒකෝර දැන් මම Jupyter එක මම launch කරලා තියෙන නිසා මට දැන් Jupyter එක open වුණා Microsoft Edge එකේ. මේ Microsoft Edge එකේ මෙන්න මේ විදිහට තමයි Jupyter එක open වෙන්නේ. ඔයාලට බලා ගන්න පුළුවන් නම් මෙන්න මෙතනින් අපි ගිහිල්ලා මෙතන සර්ච් කරලා මම Jupyter launch කරලානේ තියෙන්නේ. මෙන්න මේ විදිහට ගියවම පස්සේ මෙතන type කරාම පස්සේ Jupyter notebook කියලා එනවා. ඊට පස්සේ මෙන්න මේ විදිහට ඇවිල්ලා මෙන්න මෙහෙම ඇවිල්ලා ඔයාලට පේනවා ඇති මෙන්න මේ විදිහට open වෙනවා. මේකේ පෙන්වන්නේ Jupyter එක අපේ document එක. අපි කියන්නේ අපේ files set එක තමයි පෙන්වන්නේ. කියන්නේ අපේ machine එකේ තියෙන file set එක. ඉතින් මේකෙන් අරගෙන ඔයාලට මේ මොනවාද code එකක් අපිට text area එකක් අරගෙන run කරලා මේකෙම run කරලා අපිට උත්තරේ බලා ගන්න පුළුවන් හරි පහසු විදිහට. මම ඒක දැන් කරන්න යන්නේ මේක installation එක සහ introduction එක කියන්න තමයි මේ වීඩියෝ එක කරේ. මෙතනින් පස්සේ අපිට data science වලට machine learning වලට ඊට පස්සේ Python ඉගෙන ගන්න හිට ඕනම කෙනෙකුට use කරන්න පුළුවන් Anaconda navigator එක ගැන මෙතනින් එහාට කරගෙන ගියා. මේකෙන් පස්සේ මම මේ වීඩියෝ එකෙන් පස්සේ මම Jupyter notebook එකෙන් වැඩ කරන්නේ කොහොමද කියන්නම්. ඒකෙන් පස්සේ අපි කිව්ව mathematical operators ඒ සියල්ලම මම කලින් කතා කරා. පොඩි introduction එකක් දීලා මේකෙන් වැඩ කරන විදිහ step by step හැකියක්මන්ට කරලා දීලා ඉතින් එහාට අපි Anaconda ආශ්‍රයෙන් මේ Python video series එක ඉස්සරහට අරගෙන යන්න. ඉතින් ඔය ටික තමයි අපි කතා කරන්න බලාපොරොත්තු වෙන්නේ. දැන් මෙතන කෙනෙක්ට හිතෙන්න පුළුවන් Jupyter notebook එකම අමුතු දෙයක් කියන අමුතු විදිහට නේද මේක තියෙන්නේ කියලා. ඔව් අමුතු විදිහට තියෙන්නේ. මේක ඔයාලා මෙච්චර worry වෙන්න එපා. මම මේක කියලා දුන්නම් ඔයාලට තේරෙවි. අර මෙතනින් මෙහෙම ගිහිල්ලා මේ කියන්නේ IDE එකේ මෙන්න මෙහෙම කෝඩ් එක ලියලා මෙහෙම රන් කරගන්නට වඩා පට්ට ලේසි විදිහට මේ වැඩේ කරගන්න පුළුවන් කියලා මම ඊළඟ වීඩියෝ එකේදී මේ Jupyter notebook එකෙන් කොහොමද කෝඩ් එකක් ලියන්නේ කියලා දෙන්නම්. දැනට මේ ටික ඉන්ස්ටෝල් කරගෙන ඔයාලගේ මැෂින් එකට සෙට් අප් කරගන්න. ඔන්න ඔය දේවල් ටික තමයි අද වීඩියෝ එකෙන් කතා කරන්න බලාපොරොත්තු වෙන්නේ. අනිවාර්යයෙන්ම අපේ EduLIFE Solutions YouTube channel එක subscribe කරන්න. ඉස්සරහා වීඩියෝස් නරඹන්න bell icon එක click කරන්න අමතක කරන්න එපා. එහෙනම් අපි අදට ගිහිල්ලා එන්න. ඔබ සැමට ස්තුතියි.